ක්‍රිප්ටෝ සිංහල YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ Dogecoin mine ගන්න පුළුවන් සුපිරි සුපිරි වෙබ්සයිට් එකක් ගැන. හරියන වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක touch කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකට click කරන්න. හරි, ඔයගලන්ගේ web browser එක open කරගන්න ඔයගලන්ගේ phone එකෙන් කරගන්න පුළුවන්. වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා ඔයගලන්ට මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදියටයි දාලා තියෙනවා මේකේ ලින්ක් එක. ඔයගලන්ට පුළුවන් එතකොට මේකට ලොග් වෙන්න. මේ විදියට වෙබ්සයිට් එක ඔයගලන්ට ඕපන් වෙනවා. එතකොට ඕපන් වුණාම ඔයගලන්ට තියෙන මෙතන Dogecoin wallet address එකයි not robot කියන එක දීලා මයින් කරන්න. දැන් ඔයගලන්ට පර්සට් පේ account එක නැති නිසා ඒක හැක් කරලා නිසා කොම ඇඩ්‍රස් නැති කරලා තියෙන්නේ. හින්දා ඔයගලන්ට පුළුවන් Binance එකේ wallet address එකක් හදාගන්න. Binance එකක් හදාගන්න link එකත් මම පල්ලෙන් දාලා තියන්නම්. ඔයගලන්ට පුළුවන් දැන් මම Binance account එකක් තියෙන හින්දා මම මේකට log වෙනවා මේ විදියට. හරි, මම මේ විදියට ලොග් වුණා. දැන් මගේ wallet එකට මම යන්නම්. ඔයගලන්ට මෙතන overview කියන එකට යන්න පුළුවන්. overview කියන එකට ගියාම ඉන්න හරි, ඔයගලන්ට මේ වගේ බලා ගන්න පුළුවන් tabs ටිකක් open වෙනවා. මෙතන තියෙන පළවෙනි එකට ඔයගොල්ලෝ යන්න. පළවෙනිට ගිහිල්ලා මෙතන තියෙනවා search coin කියලා එකක්. එතනට ගිහිල්ලා Doge කියලා ගහන්න. Dogecoin උතර මේක එනවා. එතකොට ඩිපෝසිට් කෙනට යන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයගලන්ට මෙතන යට තියෙනවා wallet address එක. මම highlight කරන එක. ඒක copy කරගන්න. copy කරලා ඔයගොල්ලෝ මුලටම යන්න ඕනේ. මම එකම browser එක open කරගත්තින් මම මුලටම යන්නම්. හරි, දැන් අපි ඉස්සලා වෙබ්සයිට් එකට ආවා. දැන් මෙතනින් ඔයගොල්ලෝ අර කොපි කරගත්තොත් මෙතනට පේස්ට් කරලා I am not robot කියන එක දෙන්න. ඊට පස්සේ start mining කියන එක දෙන්න. දුන්න ගමන් ඔයගලන්ව යනවා mining page එකට. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මයින් කරපු Dogecoin ප්‍රමාණය ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මෙතන යට තියෙන ඔක්කොම විස්තර ටික, මේ යට තියෙන ඔක්කොම විස්තර ටික ඔයගලන්ට කියවන්න පුළුවන්. ඒවා ටික ඔයගලන්ට ඩිපෝසිට් එහෙම කරන්න පුළුවන්. මොනවා ඩිපෝසිට් කරන්න යන්න එපා. මම ගොඩක් කියන්නේ ෆ්‍රී කරගන්න පුළුවන් කියලා දවසට දවසට 3ක් හොයන්න පුළුවන් Dogecoin. ඔයගලන්ට මෙතන විස්තර ඔක්කොම තියෙනවා. මෙතන තියෙනවා ඔයගලන්ගේ referral link එක. referral link එක copy කරගෙන කාට හරි ආගුලිනා මේක දෙන්න. එච්චරයි. withdraw කියන එක මේ උඩ තියෙනවා Dogecoin කියන එක උඩින් තියෙන රෝස පාට එක. එතනින් ඔයාලට withdraw එක දාගන්න පුළුවන්. එහෙනම් හැමෝටම good luck. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. එතකන් ඔබට ජය.